අයිබෝවන් සුබ දවසක් ඔබට යහපත් දවසක් ප්‍රාර්ථනා කරනවා. ආරෝග්‍ය YouTube නාලිකාවත් එක්ක සුපුරුදු විදිහටම අදත් ඔබ ගැන කතා කරන්න ඔබේ නිරෝගීකම වැඩි කරලා දෙන්නයි කතා බහ කරන්න සූදානම් වෙලා ඉන්නේ. ඔබ දන්නවා බොහෝ වෙලාවට මේ ඔබට ඇතිවන වේදනාවන්, තද වේදනාවන් නැත්නම් තද කැක්කුම් අතරවාරයේදී ඔබ නිතරම කියන දෙයක් තමයි මට මේ තියෙන කොන්ද කැක්කුම ඉවස ගන්න බෑනේ කියන එක. ඒ කොන්ද කැක්කුම පිළිබඳව ඔබට තියෙන දැනීම කොයි වගේද? නැත්නම් ඔබට තියෙන ප්‍රතිකාර පිළිබඳව ඔබ දන්න දේවල් කොයි වගේද? අපි ඒ දේවල් අද කියලා දෙන්න සූදානම් වෙලා ඉන්නවා කශේරුකාව නැත්නම් කොන්දේ කැක්කුම ආශ්‍රිතව ඇති වෙන්න පුළුවන් රෝග තත්ත්වයක් පිළිබඳව හරියාකාරව මේ මෙහිම හඳුන්වන විශේෂිත උපකරණ භාවිතා කරමින් කරන කශේරුකා වෙනස් වීම නිවැරදි කිරීම තමයි අද දවසේදී අපි කරන්නේ. ඉතින් කශේරුකාගත ස්නායු තෙරපි පිළිබඳව කතා බහ කරන්න එහෙනම් සුපුරුදු විදිහටම අපි සූදානම් වෙන්නේ. ඒ වෙනුවෙන් සපදායකත්වයේ සපයන්නේ කවුරුද කියලා මතක් කරගන්න සූදානම්. ඒ බාලසූරිය වෙදමැදුරේ දේශීය වෛද්‍ය එස්.පී. බාලසූරිය මහත්මයා බොහොම ආදරෙන් කවුරුවෙන් වැඩසටහනට පිළිගන්නවා. අයිබෝන් සුබදවස. හරි අපි කතා කරමු දැන් අද කතා කරන්නේ කශේරුකාගත ස්නායු තෙරපි පිළිබඳව. මතක් කරන්න ඕනේ අද කතා කරන මේ කාරණාව පිළිබඳව අපි මීට කලින් කතා කරලා නැහැ. විශේෂයෙන්ම ප්‍රතිකාර ක්‍රම පිළිබඳව. ඔබට කශේරුකාවෙන් ප්‍රශ්නයක් ඇතුළත් තියෙනවද? ඔබට තෙල් ගන්න බෙහෙත් බොන්න නෙමෙයි. ව්‍යායාම වලින් නැත්නම් විශේෂ උපකරණ වලින් තමයි මෙය සනීප කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ. ඒකයි මේ වැඩසටහනේ තියෙන විශේෂත්වය. ඒකත් මතක් කරමින් අපි කතා බහත් එක්ක එළඹෙන්න සූදානම් වෙලා ඉන්නවා. වෙද මහත්මයා අපි කොහොමද පටන් ගන්නේ? අපි දැනගමු කශේරුකාගත ස්නායු තෙරපි කියලා කියන්නේ මොකක්ද මුලින්ම? ඔව් ඇත්තටම ගත්තොත් එහෙම දැන් සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ට මේ දැන් අපි සරලව කතා කරොත් එහෙම මේක අපේ මේ බලන ප්‍රේක්ෂක ජනතාවට තේරෙන විදිහට කතා කරොත් මේ කොන්දේ අමාරු කියලා අපි ඉස්සෙල්ලාම ගත්තොත් මේ කොන්දේ අමාරු කියන ඒවා ඕනම කෙනෙක්ට මේ ජීවිත කාලයේදී ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ කොන්දේ අමාරුවක් ඇදිච්ච නැති කෙනෙක් ඇත්තටම නැති තමයි. ඒක හරියට මේ උණ හිම් මිරිස්සාව ඒ වගේ බොහොම සාමාන්‍ය දෙයක්. ඉතින් මේ එතනින් එහාට ගියාම මේ කශේරුකාගත ස්නායු තෙරපීම් කියන්නේ ඊට වැඩිය වෙනස් කතන්දරයක්. එතනදී ඇති වෙන්නේ වෙනස්ම තත්ත්වයක්. ඒකට ඒක අපිට අර සාමාන්‍ය කොන්දේ අමාරු ගණයට ගන්න බෑ. මොකද සාමාන්‍යයෙන් ඇති වෙන කොන්දේ අමාරුවක් ප්‍රතිකාරයක් කළා හෝ නැතා ඒක දින කිහිපයකින් එය සුවාතට හැරෙනවා. හැබැයි මේ කශේරුකාගත ස්නායු තෙරපීම් එහෙම නැහැ. මේකට නිසි ප්‍රතිකර්මයක් සිද්ධ කළ යුතුමයි. ඉතින් එතනදී තමයි අපි අපේ විශේෂිත ප්‍රතිකාර ක්‍රමයක් උපයෝගී කරගෙන මේ කශේරුකාගත ස්නායු තෙරපීම් සම්පූර්ණයෙන්ම නිට්ටාවට සුව කරනවා. ඒ වෙනස් වීම සකස් කරමින්. ඒක තමයි අපේ ප්‍රතිකාර ක්‍රමය. ඉතින් විශේෂයෙන්ම මේ අපේ ප්‍රතිකාර ක්‍රමයේදී අපි කිසිම බෙහෙතක් බොන්න දෙන්නේවත් තෙල් සාත්තු පත්තු බඳින්න ඒ කිසි දෙයක් කරන්නේ නැහැ. එතකොට අපිටම අනන්‍ය ක්‍රමවේදයක් ඔස්සේ මේ රෝග තත්ත්ව සුව කිරීමක් තමයි සිදු කරන්නේ. ඉතින් තවදුරටත් කතා කරගෙන ගියොත් එහෙම දැන් මේ තවත් පැහැදිලි වෙන්න මේ කශේරුකාගත ස්නායු තෙරපීම් කිව්වහම ඒක සමහර අයට පොඩ්ඩක් ඒක හරියට අවබෝධ වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මම මේක සරලව පැහැදිලි කරන්නම් මේ කශේරුකාගත ස්නායු තෙරපීමකදී ඇති වෙන්න පුළුවන් රෝග ලක්ෂණ මොනවද කියන එක. ඉතින් අපි ගමු සමහර අයට තියෙනවා මේ කොන්දත් එක්ක කොන්දේ කැක්කුමත් එක්ක මේ කකුල දිගට ඇතිවන වේදනාව. ඒතකොට කකුල දිගට හිරි වැටීමක් කකුලේ. දැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ තත්ත්වවලදී ඒ කියන්නේ එතනදී වෙන්නේ බොහෝ දුරට මේ කොඳු යට පෙළ ආශ්‍රිතව වෙන ස්නායු තෙරපිය. එතනින් එහාට ගියාම තවත් මේ යටි බඩේ කැක්කුමක් එනවා. බඩ පුරෝ දානවා. මලබද්ධතාවය වගේ තත්ත්ව ඇති වෙනවා. ඉතින් අන්න ඔය වගේ තමයි රෝග ලක්ෂණ සාමාන්‍ය මේ කොන්දේ පල්ලෙහා කොටසේ. අපි කියන්නේ කොඳු යට පෙළ කියලා කියන්නේ. එතනදී ඇති වෙන ස්නායු තෙරපීම් වලදී ඇතිවන රෝග ලක්ෂණ. සමහරවිට කකුලක බර ගතියක් තියෙන්න පුළුවන්. කකුලක් උස්සලා ගන්න අමාරුයි. ඒක කකුලක අනිත් කකුලට වැඩිය පණ නැහැ. ඒක Tamanට දැනෙනවා ඇවිදිද්දී. එහෙම තත්ත්වයක්. එතකොට විශේෂයෙන් පුරුෂ පාර්ශවයේ සමහර වෙලාවට වෘෂණකෝෂ වේදනාවක් ඒ වගේ තත්ත්ව පවා ඇති වෙනවා. ඉතින් ඔතනින් උඩට ගියාම කශේරුකාවේ කොන්දෙන් අපි උඩට ගියාම තියෙනවා පෘෂ්ඨ කශේරුකා. අපි කියලා මේ සාමාන්‍යයෙන් කියනවා නම් පිට කියලා කියන්නේ ඔය ආශ්‍රිතව. එතකොට එතනදී වෙන ස්නායු තෙරපීම් වලදී ඇති වෙන රෝග ලක්ෂණ තමයි බොහෝ වෙලාවට මේ පපුව ඇතුලෙන් වේදනාවක් එනවා. පපුව හිර කරනවා වගේ දැනෙනවා. ඉතින් ওই වගේ අවස්ථාවලදී ඉතින් මේ කල යුත්තේත් අනිවාර්යෙන් කරන්න ඕනේ. ඒ වෙලාවට අනිවාර්යෙන් හෘද මොකක්ද ප්‍රශ්නයක්ද කියලා බලන එක. ඉතින් එහෙම කරාම කිසිම ගැටලුවක් නැහැ. ECG අරන් බලනවා, ECO ටෙස්ට් කරලා බලනවා, ඔක්කොම නෝමල්. ඉතින් ඒ වගේ කිසිම ගැටලුවක් නැහැ. එතකොට බොහෝ වෙලාවට උතනදී වෙන්නේ ඒ පෘෂ්ඨ කශේරුකා ආශ්‍රිතව. ඒ කියන්නේ මේ thoracic region එකේ, thoracic spine එකේ. එතන වෙන මේ ස්නායු තෙරපීම් තමයි ඒකට මේ හේතුව. එතනින් උඩට අපි ගියාම කශේරුකාවේ තවත් කොටසක් තමයි
මේ ග්‍රීව කශේරුකා කියන්නේ. ඒකට සර්වයිකල් රීජන් එක. මෙතනදී ඇතිවන මේ ස්නායු තෙරපීම් ඇති හින්දා ඇතිවෙන රෝග තත් ලක්ෂණ තමයි මේ බොහෝ දුරට ගොඩක් අයට තියෙනවා බෙල්ලේ කැක්කුමත් එක්ක මේ අත දිගට එන කැක්කුම. එතකොට අර අත් හිරි වැටීම, අත් දැවිල්ල ගතිය, අර අත්වල තියෙන ශක්තිමත් භාවය අඩුයි. සමහරක් වෙලාවට එක අතක් අනිත් අතට වැඩි ප්‍රාණවත් භාවය අඩුයි. එතකොට අර සමහර වෙලාවට අර තද බල විදිහට අර කෝඩ් කම්ප්‍රෙෂන් වගේ තත්ත්ව ආවහම මේ සම් අවස්ථාවලදී මේ අතපය හීනි වෙන ගතියකුත් එනවා. ඉතින් ඒක ඊට පස්සේ තවත් දෙයක් තමයි ඔළුවේ හිසේ කැක්කුමක් එනවා බෙල්ල පිටිපස්සේ ඉඳලා ඔළුව උඩට එන කැක්කුමක්. එතනදී සමහර වෙලාවට මිග්‍රේන් වගේ කියලා වරදවා වටහාගෙන කොච්චර බෙහෙත් කරත් ඒක අඩු වෙන්නේ නැහැ. එතනදී වෙන්නේත් මේ හිස් කබල සහ ග්‍රීව කශේරුකා පළවෙනි ස්ථාන අතර වෙන ස්නායු තෙරපීම් වලින් තමයි ওই තත්ත්වය ඇති වෙන්නේ. ඕවා තමයි මේ කශේරුකාවේ ආශ්‍රිතව ස්නායු තෙරපීම් වලදී ඇතිවන රෝග ලක්ෂණ. මේ බලන ඔබටත් මේ වගේ එහෙම තේරෙනවා නම් එහෙම රෝග ලක්ෂණ තියෙනවා නම් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ වගේ ස්නායු තෙරපීමක් තමයි. හරි අපි කතා කරමු දැන් හේතු කාරණා පිළිබඳව. මොකක් හින්දාද මෙහෙම ස්නායු තෙරපීමක් සිදු වෙන්නේ? විශේෂයෙන්ම කශේරුකාව ආශ්‍රිතව ඇතිවන්නේ හේතුව මොකක්ද? ඔව් මෙහෙමයි. දැන් අපි ගත්තොත් එහෙම මේ තත්ත්වය ඇති වෙන්න මූලිකම හේතුව තමයි පොදුවේ ගත්තොත් අපේ මේ ස්වභාවික කශේරුකාව පිහිටීමට වඩා මේ කශේරුකාවේ වෙන ස්ථානීය වෙනස් වීම. ඒක තමයි ප්‍රධානම හේතුව. ඒ කියන්නේ උපතේදී ඉන්නේ පසු කාලීන. ඒක මෙහෙමයි. අපි කාණ්ඩ 4කට අපිට ඔක වර්ග කරගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම. පළවෙනි කාණ්ඩයේ විදිහට ගත්තොත් මේ උප්පත්තියේදී වෙන වෙනස් වීම. අපි දන්නවා සමහර වෙලාවට පැටිකුදේ ස්කෝලියෝසිස්. ඔය වගේ තත්ත්ව සමහරවිට දරුවන්ට උප්පත්තියේදී මෙන තත්ත්ව තියෙනවා. ඉතින් ওই තත්ත්වවලදී ටිකින් ටික වැඩි වීටපත් වෙද්දී ඔය රෝග ලක්ෂණ පෙන්눔 කරන්න බලනවා ස්නායු තෙරපෙන්න ගන්නවා. ඉතින් කොහොම. ඊට පස්සේ දෙවෙනි කාරණාව තමයි හදිසියේ කොන්දට වෙන අනතුරු, කම්පන. ඒක සමහරට ඇක්සිඩන්ට් එකක් හදිසි අනතුරක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බිම වැටීමක් අර අපි කියන්නේ පිටිපස්ස බිම ඇනින්න වැටෙනවා කියලා සමහර අය. ඔය පඩි පෙළ වලින් වැටෙනවා, ලිස්සලා වැටෙනවා. ඒ වගේ අවස්ථාවලදී මේ කශේරුකාවේ ස්ථානීය වෙනස් වීම වෙනවා. සමහරට ඒක ඒ වෙලාවට බලපෑමක් නොවෙන්න පුළුවන්. හැබැයි පසු කාලීනව ඒකේ ආබාධය එන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි මේ බොහෝ දෙනෙක්ට සමාජයේ ඒක බරපතල විදිහටම තියෙන මේ වැරදි ඉරියව් පවත්වාගෙන නිසි ඉරියව් හරියට අපි කියන්නේ පොස්චර් එක හරියට බැලන්ස් විදිහට ඉන්නේ නැති වුනහම ඒ මේ වැරදි ඉරියව් හේතු වෙනුත් කශේරුකාය වෙනස් වීමකට ලක් වෙනවා. ඒ කියන්නේ වැරදියට බර උස්සන්න ගියාම විශේෂයෙන්ම අපි දන්නවා මේ වැරදියට ව්‍යායාම කරාම මේ වගේ දේවල් වලින් බොහෝ දුරට ඒ කශේරුකාය වෙනස් වීම සිද්ධ වෙනවා. ඊළඟ කාරණාව තමයි මේ ශරීරයේ අභ්‍යන්තරිකව ඇතිවෙන රෝග තත්ත්ව. විශේෂයෙන්ම මේ හන්දි ආශ්‍රිත රෝග තත්ත්ව, අස්ථි ආශ්‍රිත ඇතිවෙන රෝග තත්ත්ව. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම ආර්ත්‍රයිටිස් රෝග තත්ත්ව, එතකොට ඔස්ටියෝපොරයිසිස් වගේ තත්ත්ව, ඊට අමතරව පිළිකාමයේ තත්ත්ව, කශේරුකාව ආශ්‍රිතව ඇතිවෙන පිළිකාමයේ නොවන ගෙඩි ඇතිවීම ඒවා වලිනුත් මේ කශේරුකාවට බලපෑමක් එල්ල වෙනවා. ඉතින් ඕක හින්දා තමයි මේ ස්නායු තෙරපීම් ඇති වෙන්නේ. එතකොට ඕකට කළ යුතු ප්‍රතිකර්මය වන්නේ මෙන්න මේ ස්ථානීය වෙනස් වීම නිවැරදි කරන එක තමයි කරන්න තියෙන ප්‍රතිකර්මය. ඇත්තටම ඕකට වෙන. ඒ කියන්නේ ඔය හතරම සාධක හතරම වෙනස් කරන්න පුළුවන්. උපතේදී වෙනස් වීම නිවැරදි කරන්න පුළුවන්. සමහරට ඒකට කාලයක් ගත වෙන්න පුළුවන්. ඒක රෝගියාගේ කැපවීම තියෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම කශේරුකාව ආශ්‍රිතව අපි මේ සාමාන්‍ය ප්‍රතිකාර කරද්දී ඒකෙදී ඇත්තටම කතාව නම් ඔක 150ක් ප්‍රතිකාරය 125ක් පරිස්සම් වෙන්න ඕනේ 125ක් විවේකයේ තියෙන්නත් ඕනේ. ඉතින් ඔය ඔක්කොම එකතු කරලා තමයි ප්‍රතිකාරයක් සාර්ථක වෙන්නේ. අනිවාර්යයෙන්ම මේක රෝගියා පිළිපදින්න ඕනේ. ඉතින් ඕකෙදී අපි කරන්නේ අර කිව්වා වගේ වෙනස් වීම ස්ථානීය වෙනස් වීම ක්‍රමානුකූලව නැවත නිවැරදි කරමින් සහ ඊට ආශ්‍රිත අපි ඒක නිවැරදි කරාට වැඩක් නැහැ. ඊට පස්සේ අපි හොඳට කොඳු වැට පෙළියේ නම්‍යතාවය එතකොට ශක්තිමත්භාවය හදා ගන්න ඕනේ. ඒ ආශ්‍රිත පේශිවල තියෙන මේ ශක්තිමත්භාවය හැදෙන්න ඕනේ. එතකොට ඒවට අදාළව විශේෂිත ව්‍යායාම තියෙනවා. එතකොට ඒ ව්‍යායාම උනත් රෝගියාගෙන් රෝගියාට වෙනස් වෙනවා. එතකොට යොදන්න ඕනේ ව්‍යායාම. එතකොට නිසියාකාරව ඒ විදිහට කරගෙන ගියාම කිසිම බෙහෙතක් ඕකට බොන්නවත්, ගාන්නවත්, තෙල් සාත්තුපත්තු කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ අනුව ක්‍රමානුකූලව ප්‍රතිකාර කරගෙන ගියොත් මේවා ඇත්තටම නිට්ටාවටම සුව කරන්න පුළුවන් තත්ත්වයක්. එතකොට අපේ යොදන ප්‍රතිකර්ම ක්‍රමේදී අපේ විශේෂිත ක්‍රමවේදයකින් අර ඔබතුමිය කිව්වා වගේ අර විශේෂිත උපකරණ භාවිතා කරමින් එහෙම ඒ විදිහට අපි මේ ස්ථානීය වෙනස් වීම නිවැරදි කරමින් කරන ප්‍රතිකර්ම ක්‍රමයක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. එතකොට මෙතනදී ඒ වගේම කියන්න ඕනේ. දැන් මෙහෙම කිව්වහම දැන් අර මේ දිනවල කියන්නේ ලෝකේ ජනප්‍රිය ක්‍රමයක් තියෙනවා. දැන් ලංකාවෙත් ඒක භාවිතා වෙනවා. අර chiropractic cracking method කියලා ක්‍රමයක්. ඕක තවත් තේරෙන්න කියනවා නම් සාමාන්‍ය ජනතාවට සමහර කට්ටිය දන්නවා දෙපැත්තට නවනව රයට කඩනවා කියලා කියන්නේ. ඇට කැඩීමක් නෙවෙයි එතන වෙන්නේ. ඒක වෙනම සිද්ධාන්තයක්. ඒ ක්‍රමේ නෙවෙයි. එතකොට සමහර හිතනවා මේ බෙහෙත් නැතුව කරනවා කියන්නේ ඒ ක්‍රමයේද කියලා. එහෙම. එතකොට ඒ ක්‍රමේ නෙවෙයි. මේක විශේෂයෙන්ම වෙනමම ක්‍රමයකට කරන දෙයක් බොහොම සියුම්ම කරන
සංකීර්ණ ප්‍රතිකර්ම ක්‍රමයක්. හරි. ප්‍රතිකාර ක්‍රම පිළිබඳව අපි ටිකක් කතා බහ කරා. ඉන් අනතුරු කතා කරමු මේ රෝගියාගේ ස්වභාවය පිළිබඳව කතා කළ යුතුමයි. වෛද්‍යවරුනි දැන් මොන වගේ කට්ටියටද හැදෙන්න පුළුවන්? විශේෂයෙන්ම කෂේරුකාගත තෙරපීම් වලදී වැඩිහිටි පාර්ශවයටද වැඩිපුර හැදෙන්න පුළුවන්? නැත්නම් දැන් මැදි වයසේ අයද රැකියාව බොහෝ වෙලාවට මහන්සි වෙලා වෙහෙස වෙලා කරන කටයුතු ගෘහණියන්ටත් හැදෙන්න පුළුවන්ද? ඒ විතරක් නෙවෙයි පොඩි දරුවන්ටත් හැදෙන්න පුළුවන්ද? කොයි කාණ්ඩයටද වැඩිපුර මේ රෝග තත්ත්වය තියෙන්නේ? ඔව් මේක මෙහෙමයි. ඇත්තටම මේක වයස් සීමාවක් කියලා අපිට වර්ග කරන්න ඇත්තටම බෑ. මේ කෂේරුකාගත රෝග තත්ත්ව අපිට බොහෝ වෙලාවට මේ පොඩි දරුවාගේ ඉඳන්ම වැඩිහිටි බාල මහලු හැමෝටම මේක ගොඩක් බහුලව දකින්න පුළුවන් තත්ත්වයක්. ඉතින් මෙතනදී මේ අර මම කලින් කිව්වා වගේ මෙතනදී ප්‍රධානම දැන් අර ගොඩක් වෙලාවට වෙන්නේ අර අපේ මේ ඇවතුම් පැවතුම් වල වැරද්ද තමයි. ගොඩක් වෙලාවට වැරදි ඉරියව් එතකොට වැරදියට ඔය බර උස්සනේම එතකොට දැන් සමහර වෙලාවට අපි දන්නවා දැන් සාමාන්‍යයෙන් ඔය රැකියාවල නිරත වෙන කට්ටිය උදේ ඉඳගත්තාම පුටුවේ හවස් වෙනකම් එකම ඉරියව්වෙන් ඉඳගෙන ඉන්නවා. ඉතින් ඔය විදිහට කාලයක් ඉඳිද්දි මොකද වෙන්නේ මේ කොඳු වැට පෙළ ඒ කියන්නේ කෂේරුකාව හන්දි වලින් හැදිලා තියෙන හන්දිනේ තියෙනකොට ඔය එකින් එකට ලං වෙන්න ගන්නවා. ඒකට අපි කියනකොට කම්ප්‍රෙස් වෙනවා. ඒ ඔය කම්ප්‍රෙෂන් එකත් එක්ක ස්නායු ස්නාල තෙරපීම නිසා ඔය වගේ තත්ත්ව ඇති වෙනවා. එතකොට මේකදී උදාන්න ඕන ප්‍රතිකර්මය තමයි ඩිකම්ප්‍රෙස් කරන එක. මේ වෙන්නේ නැවත අර මේකේ තියෙන අර මේ ඉඩ ප්‍රස්තාව හදලා දෙන්න ඕනේ කොඳුයට පෙළිය නැවත ඒ හන්දි වල ක්‍රියාකාරීත්වය ඇති කරන්න ඕනේ. එතකොට ඒක අපි ප්‍රතිකාර ක්‍රමයෙන් එක කරන අතර ව්‍යායාම වලින් මේක පවත්වා ගැනීමක් තමයි සිද්ධ කරනවා. ඒ මම කිව්වේ සාමාන්‍යයෙන් ගොඩක් අයට ඇති වෙන තත්ත්වයක් ඉතින්. ඔව්. හරි. අපි ඉන් අනතුරු කතා බහ කරමු නැවත වතාවක් මේ ආහාර පාන පිළිබඳව. මොකද ප්‍රතිකාරات එක්කම කතා කළ යුතු දෙයක් තමයි ප්‍රතිකාර කරන අතරවාරයේදී ඔබේ ආහාර රටාව වෙනස් කරගන්න. දැන් මෙවැනි අවස්ථාවලදී අපිට කියන්න පුළුවන් වෛද්‍යවරුනි මෙන්න මේ වගේ ආහාර ගන්න මෙන්න මේ වගේ ආහාර නොගෙන ඉන්න කියලා එහෙම විධිවිධාන දාන්න පුළුවන් රෝග තත්ත්වයක්ද මේක? මෙහෙමයි සාමාන්‍යයෙන් මෙම තත්ත්වෙදී මේ අනිවාර්යයෙන්ම ආහාර පාලනයක් ඒ වගේ වෙන රෝගවලදී වගේ විශේෂයෙන් කරන්න ඇත්තට මෙහෙම අවශ්‍යතාවයක් නැහැ. හැබැයි මේ අපි සාමාන්‍යයෙන් මේ කෂේරුකාව ආශ්‍රිතව නිරෝගීතාවය පවත්වාගෙන යන්න විශේෂිත වූ ආහාර වර්ග තියෙනවා. විශේෂයෙන් ඔය බණ්ඩක්කා නිවිති එතකොට ගත්තාම ඔය උරුල්ල මාළු එතකොට මේ පරා මාළු තෝර මාළු ඔය වගේ අර ඔමේගා 3 ෆැටි ඇසිඩ් එක තියෙන ඒ සංඝටක සහිත ඒ වගේ ආහාර වර්ග එතකොට කජු රට කජු ඒ වගේ ආහාර වර්ග එතකොට ඒ වගේ වැඩිපුර එකතු කර ගන්න ඕනේ. ආහාර පාන වශයෙන් ගන්න ඕනේ. එතකොට අනිවාර්යෙන් හැමදාම හරිය හොඳට වතුර බොන්න ඕනේ. සාමාන්‍යයෙන් ලීටර් 2ක් 3ක්වත් අනිවාර්යෙන් බොන්න ඕනේ. එතකොට මේ අස්ථිවල ශක්තිමත්භාවය ඇති වෙන්න කැල්සියම් මේ වගේ ආහාර ගන්න ඕනේ. එතකොට දැන් සාමාන්‍යයෙන් හැම කෂේරුකාවක් අදලම ඩිස් එකක් තියෙනවා. මේ කුෂන් එකක් වගේ. ඒතර ඕකේ නිරෝගීතාවය අනිවාර්යෙන්ම වැදගත්. ඉතින් ඒකට තමයි අර මම කිව්වා වගේ කලින් අර වගේ ආහාර එතකොට වතුර ඒ ටික හරියට ඒ විදිහට අපි නිරෝගී දිවිපෙවතක් ගත කරන්න ඕනේ සහ ප්‍රධානම කාරණාව තමන්ගේ ඉරියව් ගැන තමන් සැලකිලිමත් විය යුතුමයි. නිසියාකාරව බරක් අපි බිමට නැමිලා බරක් හරි මොනවා හරි දෙයක් ගන්නවා හරි බරක් වෙන්න ඕනේ ඒක. ඒ ගන්න විදිහේ ක්‍රමවේදයක් තියෙනවා. ඒවා හරියට නිසියාකාරව ඒ දේවල් හරියට ප්‍රගුණ කරොත් ඇත්තටම මේ කෂේරුකාගත ආබාධ සෑදෙනවා අඩුයි. අපි රෝගයක් හැදෙනවාට වඩා අපි ආයුර්වේද දේශීය වේදකමේදී කතා කරන්නේ රෝගයක් වළක්වා ගැනීම. හැදිලා ප්‍රතිකාර හොයාගෙන යනවට වැඩිය ඒකයි කළ යුත්තේ. ඉතින් ඕවා අපි රකින්නවා නම් මේ විදිහට මේවෙන් වැළකෙන්න පුළුවන් ඇත්තටම. හරි. වෛද්‍යවරුනි අපි කතා කරමු දැන් නිවසේදී කෙනෙකුට ඇදෙන්න පුළුවන් සුළු ක්ෂණික අපි කියන කෂේරුකාව ආශ්‍රිත යම් තත්වයක්ද ඒ කියන්නේ අපි කියන වේදනා තත්වයක්ද කොන්දේ කැක්කමක්ද එහෙම આવොත් ව්‍යායාමකින් සරල විදිහට කොහොමද මේක අපි කියන්නේ ඒක අර කල් තියාගන්න නැත්නම් අපි කියන ටික ක්ෂණිකව හරි ප්‍රතිකාරයක් කරගන්න පුළුවන් ක්‍රමයක් කොහොමද කරගන්නේ කියලා. වෛද්‍යවරයෙක් ළඟට එනකන් මේ වේදනාව නැති කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? ඔව් මෙහෙමයි. සාමාන්‍යයෙන් ක්ෂණිකව ඇති වෙන මේ වේදනාවකදී මොකක් හරි කොන්දේ අමාරුවකදී එතකොට සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම අපිට පුළුවන් පොඩි දෙයක් තියනවා කරන්න. ඒ කියන්නේ ඔය ලේන්සුවක් රත් කරලා එන්නේ එකකින් වගේ තියලා ඒ තාප ප්‍රතිකාරයක් විදිහට එහෙම තවන්න පොඩ්ඩක් පුළුවන්. ඒකට අර වතුරෙන් රත් කරන්න ඕනෙත් නැහැ. ඊට අමතරව විශේෂිත ව්‍යායාමයක් කොන්දාශ්‍රිත තමයි තෙරපීමක් කරන්නේ. එහෙම මේ තැවීමක් වගේ සිදු කරනවා හොඳයි. එතකොට ඒ වගේම තමයි විශේෂිත ව්‍යායාමයක් අපි සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් මේක නිරෝගී කෙනෙක් වුණත් කරාට කමක් නැහැ. උදේට නැගිටලා ඇඳේ හරි බිම් හරි නිදාගෙන තමන්ගේ එක කකුලක් නමලා අරගෙන ඇඟ පැත්තට අත් දෙකෙන් අදින්න ඕනේ. ටික වෙලාවක් තියාගෙන ඉඳලා නැවත දිග හරින්න ඕනේ. ඔය වගේ එක පාදයකට පහ ගානේ දෙපැත්තටම 10 එක පැත්තකට පහ ගානේ කරා නම් ඇති හැමදාම උදේට නැගිට්ටාම සහ නිදා ගන්න යනවා. ඒ කියන්නේ අංශික 90ට තියාගෙන ඔව් 90 කියන්නේ දනිස්ස නමලා ඇඟ පැත්තට ගන්න ඕනේ. හරි. කියන්නේ දනිස්ස නැමීමකින් ඇඟ පැත්තට අදින්න තියෙන්නේ.
ඉතින් මේ විදිහට ඒක සාබෝම ප්‍රසිද්ධ ව්‍යායාමයක්. ඉතින් මේ සාමාන්‍යයෙන් ස්ට්‍රෙචින් ව්‍යායාමය ගොඩක් හොඳයි. ඒකෙදි මේ පසුපස මාංශ පේශීන් වලට කොන්දේ සම්බන්ධ මාංශ පේශීන් හොඳට ඇදෙනවා. ඒකේ නම්‍යශීලීත්වය ආරක්ෂා වෙනවා. ඉතින් මේ හැමදාම වගේ උදේ හවස මෙහෙම ඒ වගේ ව්‍යායාමයක් කරනවා නම් ඇත්තටම හොඳයි. ඉතින් මේක අර උග්‍ර විදියට ඒ වගේ කශේරුකාගත රෝගාබාධයක් තියෙනවනම් ව්‍යායාම වලින් විතරක් ඇත්තටම සුව කරන්න බෑ. අනිවාර්යෙන් අර මම කිව්වා වගේ කශේරුකාගත වෙනස් වීම නිවැරදි කිරීමයි කළ යුත්තේ. ඒ නිවැරදි කිරීම මගින් නැවතත් ඒ කශේරුකාව ඇත්තම කියනවා නම් ප්‍රාණවත් වෙනවා, උත්තේජනය වෙනවා. එතකොට නැවත අර මේ හන්දිවල ක්‍රියාකාරීත්වය ඇති වෙනවා. එතකොට අර මැද තියෙන ඩිස් වලට නැවත පෝෂණය සැපේනවා, ඔක්සිජන් ටික සැපේනවා. නැවත එහෙම ප්‍රමාණිකව රෝගියා සුවපත් වෙනවා. ඒකයි වෙන්නේ. ඉතින් අර ඒකම කියන්නේ සාමාන්‍ය නිරෝගී කෙනෙක්ට අර වළක්ව ගන්න අර වගේ ව්‍යායාමයක් කරන එක හොඳයි. හරි. අපි ප්‍රතිකාර ක්‍රම පිළිබඳව තව කතා කරන්න හිතුවා. ඒ තමයි අර මුලින්ම වැඩසටහන ආරම්භයේදී මතක් කරා. ඒ තමයි තෙල් ගන්න දෙන්නේ නැහැ. බෙහෙත් බොන්න දෙන්නේ නැහැ. හැබැයි යම් උපකරණයක් ආශ්‍රිතව ඔබට පුළුවන්කමක් තියෙනවා කශේරුකාව නැත්නම් මේ ස්නායු තෙරපීමක් කිරීමේ හැකියාව තියෙනවා. කොන්දේ අමාරුවක් එක්කමක් තියෙනවනේ ඒකට කරන්න පුළුවන් නිසි ප්‍රතිකාර පිළිබඳව කතා කරමු. වයිතුනේ කොහොමද දැන් මේ ක්‍රමයක් එක්ක ගොඩක් රට එන ලෙඩ්ඩු කැමතිද මේ විදිහට සුවපත් වෙන්න? ඒගොල්ලෝ නැත්නම් සාම්ප්‍රදායික විදිහටම තෙල් ඉල්ලනවද බෙහෙත් ඉල්ලනවද? කොහොමද ඒගොල්ලන්ගේ කැමැත්ත මේකට තියෙන්නේ? නෑ ඇත්තටම ගොඩාක් වෙලාවට රෝගීන්ගේ අදහස නම් ඇත්තටම මේක සාර්ථක ප්‍රතිඵලක් තියෙනවා සහ අපි ඒකට ගොඩක් අය කැමතියි. මොකද අද කාලේ කාර්යබහුලත්වයත් එක්ක ඇත්තටම තෙල් සාතු පොට්ටනි තාවනවා පත්තු අපි ඒව වැරදි කියනවා නෙවෙයි. ඒක ගැටලුවක් නෑ. අපිත් ඒවා යොදන අවස්ථා තියෙනවා යම් රෝග තත්ත්වවලදී. ඉතින් මෙතනදී මේ ගොඩක් කට්ටිය ඉතින් අර කැමති අර වගේ දේවල් කාර්යබහුලත්වයත් එක්ක ගොඩක් අයට ඒක කරගන්න අමාරුයි. ඒකට අනිත් එක අපි දැන් පොට්ටනි වලට බෙහෙතක් කියලා දුන්නොත් ගොඩක් අය අද කාලේ බෙහෙත් අඳුරන්නේත් නෑ. මේ සරලව නිකපාවට්ට කියන මේ බෙහෙත් జాතිවත් අඳුරන්නේ නැති කට්ටිය ඉන්නවා. ඉතින් අර දැන් ලෝකේ වෙනස් වෙලා තියෙන්නේ කාර්යබහුලයි. ඕවත් එක්ක ඉතින් ගොඩක් අයට ඔක කරගන්න අමාරුයි අත්‍තරම. හරියට කෙරෙන්නේ නැහැ. හරියට සාත්තු කිරීම වෙන්නේ නැති මේ ක්‍රමයේදී කිසිම දෙයක් නැහැ. මෙතෙන්ට ආව අනිත් එක මේ අර ළඟ එන්නත් නෑ. ඒකත් කියන්න ඕනේ. මේ දවස් 2කට සැරයක් 3කට සැරයක් එහෙමත් මේ රෝගියෙක් එකවරක් ආවම නැවත දවස් 10කට සැරයක් 15කට සැරයක් ඊට පස්සේ මාසයකට සැරයක් ඊට පස්සේ මාස 3කට විතර සැරයක් නැවත ඇවිල්ලා යන්න ඕනේ පෙන්නලා. එහෙම හොඳ වුණත් අපි රෝගියාව අධීක්ෂණය කරනවා. එයාට එන්න කියනවා. ඇවිල්ලා පෙන්නලා මොන හරි වෙනස් වීම් තියෙනවනම් තව ව්‍යායාම එකතු කරගන්න ඒවා දෙක එහෙම යන ක්‍රමයක්. ඒතකොට කිසිම අමාරුවකින් තොරව එකම දේ අර ගෙදර පොඩි වෙලාවක් වෙන් කරගෙන මේකට ඕන නම් විනාඩි 5ක් 10ක් යයි ව්‍යායාම ටිකට. ඉතින් සමහර අයට උදේ ව්‍යායාම කරන්න දෙනවා. සමහර අයට රාත්‍රී උදේ හවස දෙකේම ව්‍යායාම දෙනවා. ඉතින් ওই ටික තමයි පොඩි ව්‍යායාම ටිකක් කරගන්න තියෙන්නේ ගෙදරදී. ගෙදරදී කරන්න වෙන කිසිම මේ දෙයක් නැහැ. හරි. ඔන්න එහෙනම් ඔබට පුළුවන්කමක් තියෙනවා සුවපත් වෙන්න. ඔබට කොන්දේ කැක්කමක් නැත්නම් දීර්ඝගතව තියෙන කොන්දේ කැක්කම වගේම කශේරුක ආශ්‍රිතව තියෙන ස්නායු තෙරපීම් පිළිබඳව යම් කිසි විදියකට ඔබ පීඩාවෙන් ලක් වෙන කෙනෙක් නම් හරි වෛද්‍ය උපදෙස් අරගෙන ඔබට පුළුවන්කමක් තියෙනවා සුවපත් වෙන්න. ඉතින් මේ වෙනුවෙන් තමයි අද දවසේදී අපි බාලසූරිය වෙදමැදුරේ දේශීය වෛද්‍ය SP බාලසූරිය මහත්මයා මුණ ගැහෙන්න ආවේ. අපි තවත් කාරණාවක් තියෙනවා. තමයි ශල්‍ය කර්ම වලට වාචනය වෙච්ච කෙනෙක්. වෛද්‍යතුමනි හිතන්න පුළුවන් අපිට පුළුවන් ද නැවත වතාවක් කියලා වෛද්‍යතුමාගෙන් බෙහෙත් ගන්න. ගොඩාක් වෙලාට කියන දෙයක් තමයි මේ දේශීය වෛද්‍යවරු ශල්‍ය කර්මයක් කරාට පස්සේ රෝගීන්ව බාරගන්නේ නැහැ. ඔබතුමාගේ කොහොමද මේ මතය? ඔව් ඔබතුමිය කිව්ව කතාව ඇත්ත. ගොඩක් වෙලාවට දේශීය වෛද්‍යවරු මේ ශල්‍ය කර්මයකින් පස්සේ බාරගන්නේ නැහැ. එතකොට අපි බලනවා මොන විදිහේ ශල්‍ය කර්මයක් මොකද ශල්‍ය කර්ම වර්ග කීපයක් තියෙනවා. එතකොට අපි බලන්න ඕනේ මොන විදිහේ ශල්‍ය කර්මයකටද මෙයා භාජනය වෙලා තියෙන්නේ කියන එක. එතකොට ඒ කරලා තියෙන ශල්‍ය කර්මය අනුව යම් සීමාවන් යටතේ අපි බාර ගන්න අවස්ථා තියෙනවා. නැත්te නෑ. එහෙන් බාර අරගෙන සුව කරපු අවස්ථා උන්තරම් තියෙනවා. එහෙම ගැටලුවක් නැහැ. ඉතින් ඒක බලන්න ඕනේ ඉස්සෙල්ලාම මෙයාගේ මේ ශල්‍ය කර්මය මොන විදිහට කරපු දෙයක්ද? ටිකක් සංකීර්ණ ශල්‍ය කර්ම තියෙනවා. ඒ ආශ්‍රිතව ඒවා කරලා සමහර වෙලාවට ආවහම සමහර වෙලාවට අපිට ඇත්තටම බාර ගන්න බැරි අවස්ථා තියෙනවා. ඉතින් එහෙම ඕනම දෙයක් සුව කළ හැකි කියලා දෙයක් නැහැ. කළ නොහැකි දේවලුත් ඇත්තටම තියෙනවා. ඒක ඉතින් වෛද්‍යවරුත් ඒක දැනගන්න ඕනේ සහ රෝගීනුත් ඒ දේ ඇත්තටම දැනගන්න ඕනේ. හරි. අපි වැඩසටහන නිමා කරන්න සූදානම් වෙලා ඉන්නේ. කෙනෙකුට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ස්ථානෙට කොහොමද එන්නේ කියලා දැන කියා ගන්න. මතක් කරන්න අපි යක්කල කිරිඳිවැල පාරේ යෝගම් මුල්ල දෙවෙනි කණුව අසල තමයි මේ ස්ථානේ තියෙන බාලසූරිය වෙදමැදුර. වෛද්‍යතුමනි මන් නිවැරදිද? හරිද මං කියපු පාර? ඔව් මෙතන අපේ යක්කල ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 2ක් කිරිඳිවැල පාරේ තමයි එන්න තියෙන්නේ. මෙතෙන්ට කියන්නේ යෝගම් මුල්ල දෙකේ කණුව. එතකොට අපි සතියේ සෑම දිනකම ප්‍රතිකාර කරනවා අඟහරුවාදා සහ පොය දින හැර. එතකොට අපේ මේ අදාළ දුරකථන අංකයට මේ ඇමතුමක් ලබා දීලා වෙලාවක් වෙන් කරගෙන ඇවිල්ලා ප්‍රතිකාර කරගෙන යන්න පුළුවන්. උදෑසන වරුවේ විතරද කොහොමද? උදෑසන හවස දෙකේම ප්‍රතිකාර සිද්ධ වෙනවා. ඒක තමන්ට පහසු වෙලාවක් කෝල් එකක් දීලා වෙලාවක් අරගන්න පුළුවන්. ඔව් එතකොට වෙලාවක් දාලා අපොයින්ට්මන්ට් එකක් අරගෙන තමයි ප්‍රතිකාර වලට එන්න ඕනේ.
හරි. එහෙනම් ඉතින් මතක් කරන්නම් ඒ තමයි යක්කල බාලසූරි වෙදමැදුරු දේශීය වෛද්‍ය එස්.පී. බාලසූරි මහත්මයා මුණ ගැහෙන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් ඉන්නවනම් පහදින් දැක්කන දුරකථන මාර්ගයන් වගේම ලිපිණිය පාවිච්චි කරලා ඔබට පුළුවන්කමක් තියෙනවා හරියටම මේ තැන් වලට ඇවිල්ලා ඔබට බෙහෙත් හේත් ලබා ගන්න. විශේෂයෙන්ම කෙනෙකුට හිතන්න පුළුවන් කොන්ද කැක්කුම ආශ්‍රිත විතරක් නෙමෙයි. අපි කියන කෂේරුකාව ආශ්‍රිතව තියෙන ස්නායු තෙරපීම් වලට විතරක් නෙමෙයි. තවත් ලෙඩ රෝග බොහෝමයකට මෙතනදී සුවපත් වෙන්නට බෙහෙත් හේත් ලබා දෙනවා. ඒ තමයි මොනවද මේ බෙහෙත් හේත් කරන අනිකුත් රෝග තත්ත්වයන් මේ ස්ථානයේ. එතකොට දැන් අපි ගොඩක් රෝග තත්ත්වවලට ඇත්තටම ප්‍රතිකාර කරනවා. දැන් අපි විශේෂයෙන්ම මේ දැන් බහුලව පවතින තත්ත්වය තමයි මේ කොලෙස්ටරෝල්. ගොඩක් අය කොලෙස්ටරෝල් ප්‍රශ්න තියෙනවා, ගැටලු තියෙනවා. එතකොට අපේ විශේෂිතව අපි විසින්ම හදන විශේෂිත දේශීය ඖෂධ වලින් නිෂ්පාදනය කරන විශේෂයෙන්ම යොදන ඖෂධ වර්ග තියෙනවා. අපි ඒවා යොදලා බොහොම සතියක් දෙකක් වැනි බොහොම කෙටි කාලයක් තුලදී මේ කොලෙස්ටරෝල් මට්ටම පල්ලෙහාටම අරගන්නවා. ඒක වෛද්‍ය වර්තා වලින් සනාථ කරගන්න පුළුවන් ඊට පස්සේ. එතනදී අර ලොකු ආහාර පාලනයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ Tamande මේ ආහාර පාලනයක් තියෙන්න ඕනේ ඕනම කෙනෙක්. ඒක මම එපා කියනවා නෙවෙයි. ඒක අර ලොකුවට කරන්න දෙයක් නැහැ. ඇත්තටම මේකෙන් මේ අපේ බෙහෙත් වලින් ගොඩාක් දුරට මේ සමහර අය කියනවා තෙල් කෑම ඔක්කොමත් කනවා. ඒ අතරේ බෙහෙත් එක පාවිච්චි කරනවා. සෑහෙන දුරට දැන් කොලෙස්ටරෝල් මට්ටම අඩු වෙලා තියෙනවා. එතකොට මේ කෙටි කාලයක් ගත්ත නම් ඇති දීර්ඝ කාලීනව එක දිගට මේ වෙනත් ඖෂධ භාවිතා කරනවා වගේ භාවිතා කර යුතු නැහැ. එතකොට මේ ගොඩක් මේක මේ සාර්ථකයි අපි කොලෙස්ටරෝල් වලට ප්‍රතිකාර කරන එක. ඉතින් එහෙම ගැටලුවක් තියෙනවා නම් ඒ සම්බන්ධවත් ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්. හැමේ රෝග සම්බන්ධව ඒතර හැම පැහැපත් වීම සම්බන්ධව කරන ප්‍රතිකාරම තියෙනවා. විශේෂයෙන්ම ඒ පැත්ත තියෙනවා. ඉතින් හැමේ කැලල් අප කැලල් ඉවත් කරන ප්‍රතිකාර ක්‍රම වෙනම ආයුර්වේදීය විදියට කරන දේශීය ප්‍රතිකාර ක්‍රමත් එක්ක විශේෂිත බෙහෙත් වර්ග කිසිම හානියක් නොවන ආකාරයෙන් කරන ට්‍රීට්මන්ට්ස් තියෙනවා. ඒවත් ඕනනම් අපි කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. එතකොට වෙනත් රෝග තත්ත්ව ශීඝ්‍ර රෝග, ආර්ශස්, එතකොට ગેස්ට්‍රයිටිස්, ඒ වගේ සාමාන්‍ය පොදුවේ තියෙන රෝග තත්ත්ව වලට අපි ප්‍රතිකාර සිද්ධ කරනවා. හරි. එහෙනම් ඉතින් මේ සියල්ලක් එක මතක් කරනවා නැවත වතාවක් යක්කල බාලසූරි වෙදමැදුරට ආවොත් එහෙම පුළුවන් කමක් තියෙනවා මේ කියන සියලු ලෙඩ රෝග වලට රෝග විනිශ්චයක් ඇතුව වෛද්‍යතුමාගෙම බෙහෙත් හෙත් අරගෙන සමීප වෙන්න. ඉතින් අද දවසේදී දක්ෂ කෙනෙක් හොයාගෙන ආව ඒ විතරක් නෙමෙයි හරියට වැඩ කටයුතු කරන හරියටම අපි කියන්නේ නිට්ටාවට සුවපත් කරනවා කියලා ඔබේ බොහෝ රෝග තත්ත්වයන් එහෙම කෙනෙක් හොයාගෙන තමයි යක්කලට ආවේ. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාගේ වටිනා කාලය අපිට ලබා දුන්නට. යක්කල බාලසූරි වෙදමැදුරේ දේශීය වෛද්‍ය එස්.පී. බාලසූරි මහත්මයාටයි අපි ස්තුතිවන්ත වෙන්නේ. අයිබන් සුබ දවසක්. එසේනම් හිතවතුනි මතක් කරනවා එතුමා මුණ ගැහෙන්න අවශ්‍ය කරන දුරකථන මාර්ගයේ ලිපිණිය අපි නැවතත් ඔබට මතක් කරනවා පහතින් දක්වලා දෙනවා. යම් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවද අපි කමෙන්ට් සෙක්ෂන් එක ඔබට බාරයි. ඔබට කමෙන්ට් කරන්න අදහස් දක්වන්න පුළුවන්කමක් තියෙනවා. මොකද ඉදිරි වැඩසටහන් වලදීත් අපි මේ පිළිබඳව දැනුවත් කරන්න සූදානම්ෙන් ඉන්න නිසා. එහෙනම් සමගින යන්නේ සූදානම් වෙලා ඉන්නේ ආරෝග්‍ය YouTube නාලිකාව subscribe කරන්න. ඔබට දැනෙන හැඟෙන දේවල් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න. පගින් එන ඔබට සුබ සතියක්.